ආයුබෝවන් කියලා පිළිගන්නවා Nokia YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ කොහොමද අපි WhatsApp group link එකක් Google එකට ඇඩ් කරන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. අපි මුලින්ම කරන්න ඕනේ අපේ WhatsApp එකට ගිහිල්ලා අපි තෝරගන්න group link එක තෝරගන්න එක. ඉතින් මගේ group එකක් තියෙනවා wallpaper LK කියලා. ආන් ඒ group එකේ link එක ඔයාලට කැමති නම් join වෙන්න මං description එකේ දාලා තියෙනවා. මං තෝරගන්නේ group එක. මෙතන invite via link කියලා එකක් ඔයාලට පේනවා ඇති. අපි ආන් ඒක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන WhatsApp group link එක තියෙනවා. ඉතින් අපි මේ page එක මෙහෙමම තියාගෙන Google එකට යන්න ඕනේ. Google එකට ගිහාම ඔයාලට පේනවා ඇති මං මෙතන group search කියලා එකක් සර්ච් කරලා තියෙනවා. අපි ආන් මේ වෙබ්සයිට් එකට තමයි යන්න ඕනේ. හරි. මං දැන් වෙබ්සයිට් එකට යනවා. හරි. මේ ගෲප් එකට මේ වෙබ්සයිට් එකට අපේ WhatsApp group ඇතුළත් කරනවා වගේම මේකේ තියෙන WhatsApp group වලට අපිට join වෙන්න පුළුවන්. ඉතින් මං මේකේ තියෙන එක WhatsApp group එකට join වෙන හැටි පෙන්වන්නම් ඔයාලට. මෙතන ඔයාලට පෙන්වනවා ඇති only general knowledge කියලා තියෙනවා. මං ආන් ඒ ගෲප් එකට join වෙනවා. මෙතන join group කියලා තිබ්බ ආන් ඒක ක්ලික් කරලා තමයි මේ පේජ් එකට යන්න ඕනේ. හරි. මෙතන පෙන්වනවා ඔයාලට join group now කියලා. මං ආන් ඒක ක්ලික් කරනවා. හරි. දැන් මෙතන ඔයාලට පෙන්වනවා මේ ගෲප් එකේ ඩෙස්ක්‍රිප්ෂන් එක. ඉතින් මං දැන් මෙතන join group දෙන්නේ නෑ. මොකද මං මේ ගෲප් එකට join වෙන්නේ නෑ. ඒ හින්දා ඔයාලට මෙතන join group දීලා ගෲප් එකට join වෙන්න පුළුවන්. හරි. අපි මෙතන තියෙනවා දැන් ඔයාලට add WhatsApp group කියලා. ආන් ඒක ක්ලික් කරන්න ඕනේ. හරි. දැන් ඔයාලට පෙන්නනවා මෙතන මේ වගේ පේජ් එකට එනවා. Enter WhatsApp group link කියලා. ආන් invite link එක ඔයා මෙතන දාන්න ඕනේ. දැන් ඔයා ඔයාගේ WhatsApp group එකට ගිහිල්ලා ආන් ඒ ලින්ක් එක මෙතන හරියටම හැම අකුරක්ම නිවැරදිව ටයිප් කරන්න ඕනේ. මං මගේ ලින්ක් එක මෙතන කලින් මං මේ ගෲප් එක කලින් මේ වෙබ්සයිට් එකට ඇඩ් කරලා තියෙනවා. ඒ හින්දා මං මෙතනින් මගේ ගෲප් ලින්ක් එක පෙන්නනවා. ඔයාලගේ ගෲප් ලින්ක් එහෙම පෙන්නන්නේ නෑ. ඉතින් මං මගේ ගෲප් ලින්ක් එක තෝරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන select group category කියලා. ආන්න එක ක්ලික් කරලා ඔයා මේක දෙන්නේ මොන කැටගරි එක යටතේද කියලා මෙතනින් තෝරන්න ඕනේ. මං දැන් කරන්නේ wallpaper group එකක් හින්දා මං මෙන්න මේ කැටගරි එක මෙතනින් තෝරගන්නවා. ඊළඟට select group country. මං මෙතනින් ශ්‍රී ලංකා කියලා දෙනවා. ඊළඟට select group language. මං එතනින් ඔයා ඉංග්‍රීසි වලින් නම් කරන්නේ ගෲප් එක, එතන ඉංග්‍රීසි තෝරන්න. මං සිංහල වලින් කරන හින්දා ගෲප් එක මං මෙතන සිංහල කියන එක තෝරනවා. ඊට පස්සේ මෙතන ඔයාට කැමති දෙයක් ටයිප් කරන්න පුළුවන්. මේකේ ගෲප් එකේ ඉන්ෆර්මේෂන් එක දානවා නම් වඩා හොඳයි. මං මෙතන වෝල්පේපර්ස් කියලා දානවා. ඊළඟට මෙතන මෙතනත් ඔයාට පුළුවන් ඔයාගේ ඉන්ෆර්මේෂන් එක ගෲප් එකේ තියෙන රූල්ස් ඒ ටික මෙතන ටයිප් කරන්න. මං ටයිප් කරන්න යන්නේ නෑ. මං මෙතන නිකම්ම වෝල්පේපර්ස් කියලා දෙනවා. ඊළඟට මෙතන සබ්මිට් කියනවා. මෙන්න මෙතන අපි සබ්මිට් කියන එක ක්ලික් කරන්න ඕනේ. හරි, මගේ ගෲප් එක මේකට කලින්ම ඇඩ් කරලා හින්දා මට පෙන්නනවා මේ වගේ එකක්. හැබැයි මං දැන් වැටෙන වෙබ්සයිට් එකට තමයි ඔයාලා ගෲප් එක හරියටම ඇඩ් වුණා නම් ඇඩ් වෙන්නේ. වෙබ්සයිට් එකට තමයි ඔයාලා වැටෙන්නේ. හරි, මෙතන join group කියලා තියෙනවා. හරි, දැන් ඔයාලට පේනවා ඇති මං අර කලින් join වෙච්ච ගෲප් වගේම මේ ගෲප් එකේ පෙන්නනවා. ඉතින් මම මේක ක්ලික් කරනවා. හරි. මේ ගෲප් එක දැන් Google එකට ඇඩ් වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා. ඔයගොල්ලන්ට Google එකට ඇඩ් කරලා බලන්න. අදට වීඩියෝ එක අවසానයි. මං හිතනවා ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින්.